හායි හායි ළමයි. ඉතින් හසල එක ගිය ගමනේ දෙවැනි ව්ලොග් එක තමා මේ. බලන්න ළමයි හසලක ඇත්තටම මාර ලස්සන ගමක්. මේ අපි හසලකට ඇවිල්ලා දැන්. ඉතින් යාළුවනේ අපි දැන් මේ ඇලෙන් නාලා කුඹුරු පැත්තට යන ගමන් මේ ඉන්නේ. මේ වෙලාවේ මේ පරිසරයේ තියෙන ලස්සන නම් ඇත්තටම විඳ ගන්න ඕන දෙයක්. ඔයාලත් බලන්නකෝ මේ ලස්සන පරිසරය ගැන. එහෙනම් යාළුවනේ අද අපි ගත කරපු මේ ලස්සන දවස මෙතනින් අවසන් කරනවා. මේ වගේ සුන්දර තැන් තවත් සොයාගෙන අපි ආයෙත් එන්නම්. ඊළඟ ව්ලොග් එකෙන් හමු වෙමු. බයි බයි.